ආයුධයක් හදා. Kita gila bro dan good morning. ඉතින් good කියන්නේ good morning කියන්නේ මාරම අත්දැකීමක් තමයි තිබ්බේ ඊයේ රෑ. ඉතින් ඒක මම කියන්න ඕනම දෙයක්. මොකද මේ අත්දැකීම කියන්නේ ඒක අනිවාර්යෙන්ම ගණ්ඩත් ඕන. ගණ්ඩ එච්චරක ලේසිත් නෑ. ඉතින් මං කියන්න යන්නේ ඊයේ දවසේ කොහොම තත්ත්වය කියලා. ඉතින් ඊයේ මම සාමාන්‍යයෙන් කාලා නිදාගන්න ගියේ සාමාන්‍යයෙන් 9:00 විතර තමයි මම නිදාගන්න ගියේ. ඉතින් සාමාන්‍යයෙන් 10-11 වෙනකම්ම නිින්ද ගියේම නෑ. මේ මොකද මේ
ඇත්තටම ඉතින් මේක ෆොරස්ට් එකේ හින්දා මේක ඇතුලේදී සත්තු ඉන්නවා කියලා දන්නවා. ඒ වගේම තමයි ඉතින් මේ වගේ කැලෑවල් වල කොහොමද තනියෙන් එනවා ගොඩක් කට්ටිය අඩුයි. මේ මොකද එනවා එන්නේ නැත්තේමත් නෑ එනවා. ඉතින් බය කියන එක අඩු වෙන්නත් ඕනනේ කැලේක ඉන්න. ඉතින් මේ ඊයේ දැන් රෑ දවස් රෑ ඉන්නකොට 10 මාරේ ඉඳන් සාමාන්‍යයෙන් කොළ වැටෙන සද්ද, සත්තු ඇවිදින සද්ද ඕවා තමයි ගොඩක් ඇහෙන්නේ රෑට. ඉතින් මේ ඉතින් නිින්ද යන්නේ නැහැ. එක එකව මේ හිතෙනවා. ඉතින් මේ ටෙන්ට් එකේ ඉද්දි ඉතින් මේ අනික සීතල් නම් ඊයේ රෑ තිබ්බේ නැහැ කොහොමත්ම. මේ උදේ වෙද්දි තමයි ටිකක් සීතල් තිබ්බේ. මේ ඉතින් සමහර වෙලාවට 11ට 12ට විතර මේ මට හිතුණා මේ මාරම අමාරුයි. ඒ කියන්නේ ඉන්න ඒ කියන්නේ එක එකව මතක් වෙනවා. එක එකව මේ හිතෙනවා. ඉතින් මේ මම කැම්ප් කරලා තියෙනවා ගොඩක්. ඉතින් ඔයාලත් දන්නවා මම වීඩියෝ දාලා තියෙනවා YouTube එකේ. ඉතින් ගොඩක් මේ කැම්ප් ගිහිල්ලා තිබ්බට ඊයේ රෑ තමයි මේ මට කැම්ප් එක අර කියන්නේ නවත්තලා දාලා ගෙදර යන්න වගේ හිතුනේ ඊයේ තමයි. මොකද එච්චරකට දේවල් එක එක ඒවා හිතෙනවා, ශබ්දපද්ද ඇහෙනවා. ඊට පස්සේ දැන් කොහොම හරි ඊට පස්සේ මං කරපු වැඩේ හෑන්ඩ් ෆ්‍රී දෙකක් දාගෙන කොහොම හරි මේ නෝමල් සින්දුකුත් දාගෙන හිටියා. මේ ඉඳලා කොහොම හරි එහෙම ඉඳලා මේ ඔහොම 1-2 විතර වුණා. ඉතින් ඒ කියන්නේ නිින්ද ගියේම නෑ මට. මේ 1-2 විතර වුණා. පොඩ්ඩ විනාඩි 10ක 15ක නිින්දක් යනවා. ඉතින් එහාට ආයේ නෑ. ඉතින් මේ ඉතින් ඊට පස්සේ කොහොම හරි 3ට විතර මට නිින්ද ගියා පොඩ්ඩක් පැයක් විතර. ඊට පස්සේ 4ට ආයෙ එකපාරටම හැවුණා මේ ළඟපාතම මේ අනිවාර්යෙන්ම ඌරෙක් හරි මොකෙක් හරි සතෙක් ඇවිදිනවා. මේ ඇවිදින සද්දෙට ඇහැරුණා. මේ මොකද ළඟටම එයි කියලා මේ ළඟට එන සද්දයක් වගේ මේ කොළ පෑගෙන සද්ද ඇහෙන හින්දා මේ මට ටිකක් බය හිතිලා මං ඒ වෙලාවේ නැගිටලා බලන්නත් ගියා. බලවුවෙත් නෑ. මං ඇරියා ටිකක් මේ ටෙන්ට් එක ඇරලා බලන්නම් කියලා බලන්න ගිහිල්ලා ආයෙත් වහලා නිකන් හිටියා. මේ ආයෙ මොකටද කියලා මේ වහගෙන ඉන්නවා කියලා හිතාගෙන. ඊට පස්සේ ඔය වගේ තමයි මේ කොහොම හරි 5 ඉඳන් 6 වෙනකන් ආයෙ නිින්ද ගියා. ඊට පස්සේ 6 ඉඳන් 7 වෙනකන් ආයෙ නිින්ද ගියා. එතකොට කොහොම හරි 7ට මම මේ විද රිපෝට් එකේ කොහොම තිබ්බ 7ට එළිය වැටෙනවා කියලා. ඉතින් මේ ඊට පස්සේ එළිය වැටුණා. ඉතින් මේ වැටුණාට පස්සේ අවුලක් නැහැ. දැන් ඉතින් එළිය වැටලා තින්නේ හැමතැනම පේනවා. එහෙම ලොකු මේකක් නැති මේ කියන්නේ මේ වගේ වෙලාවල ලොකු මේකක් බයක් නෑ වගේ දැන්නට රෑ වෙද්දි ගොඩක් බය හිතෙනවා. මොකද මේ තනියම ඉන්න හින්දා වගේම සත්තු ඉන්නවා කියන දන්න හින්දා බය හිතෙනවා ටිකක්. ඉතින් ඔහොම තමයි ඊයේ රෑ දවසම ගෙවුනේ. ඉතින් මේකේ සද්ද තමයි වැඩියෙන්ම ඇහෙන්නේ. ඉතින් රෑට ඒ හින්දා තමයි නිින්ද යන්නේ නැත්තේ. ඉතින් සාමාන්‍ය සින්දුවක් දාගෙන සින්දුවක් අහහා නිදා ගන්නවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. නිින්ද යනවා. මේ සාමාන්‍ය සින්දුවක්වත් නැත්තම් තමයි නිින්ද යන්නේ නැත්තේ. ඒ මොකද මේ අපි දැන් මේ කැලේ ගත්තොත් මේ පොඩ්ඩක් සද්ද ඇහෙන්නේ නැහනේ. ඉතින් සද්ද ඇහෙන්නේ නැති හින්දා පොඩි සද්දයක් ඇහුණත් අපි ඔළුව යන්නේ ඒකට තමයි. ඉතින් ඒ හින්දා තමයි මේ ඊයේ නිින්ද ගියේ නැත්තේ කියලා මට උදේ මේ ටිකක් ඉඳගෙන ඉඳි කල්පනා වුණේ. ඉතින්
හැබැයි ඊර කාලා බීලා හොඳට මේ නිදාගන්න සෙට් වෙලා තමයි හිටියේ. ඉතින් මේ අනික මම ඊයේ 10ට විතර ඔක්කොම ලයිට් එහෙම ඔෆ් කරලා නිදාගන්න කියලා තමයි හැදුවේ. මොකද මේ හොඳට නිදාගන්න කියලා. ඒත් අර මං හිතුවේ නෑ එච්චර මේ අමාරු වෙයි කියලා රෑ මේ නිදාගන්න. හැබැයි තව දෙන්නෙක් 3 දෙනෙක් එක්ක වගේ එනවනම් මාරුම දැනක්. මොකද මේ ඒ කියන්නේ රෑ වෙනකන් කතා බහ කරලා ඉඳලා නිදාගන්න ටයිම් එක ආවට පස්සේ නිදාගන්න වගේ සෙට් වෙන්න නම් මාරුම තමයි. ඒ කියන්නේ සත්තු කිව්වට සත්තු ගොඩක්ම නැහැ. ඒ කියන්නේ කිසිම කරදරයක් උන්නේ නැහැ. සත්තුන්ගේ ඇවිදින සද්ද ඇහෙනවා මේ කොළ වේල්ලානේ තියෙන්නේ. ඉතින් ඒ උඩින් මේ සතෙක් එහෙම ඇවිදිනකොට ඇහෙනවා යනවාද එනවාද කියලා. ඉතින් ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් ඔය හොල්මන්ගේ සරවා මේවා නම් තිබ්බේ නෑ ඇත්තටම කියනවනම්. හැබැයි බය හිතුණා. ඒ කියන්නේ බොරු කියන්න ඕනේ නෑ. කැම්ප් එකේ ඉද්දි රෑ බය හිතුණා. ඒ කියන්නේ කැම්ප් එක නවත්තලා ගෙදර යන්න තරම් එපා වුණ වෙලාවලු තිබ්බා. මොකද මේ සද්ද ඇහෙන හින්දා නිින්ද යන්නේ නැති හින්දායි. ඉතින් ඔය ඒවා තමයි. ඉතින් හැබැයි මම හෑන්ඩ් ෆ්‍රී දෙක ගහකට පස්සේ මට නිින්ද ගියා ටිකින් ටික. ඉතින් ඔහොම තමයි ගත වුණේ ඊයේ රෑ දවස. ඉතින් මාර්ම කැම්පින් එකක් මං ඊයේ ගත කරේ. ඉතින් මෙතන මේ කැලෑවක් කිව්වට මේක ෆොරස්ට් එක. ඉතින් වැඩිය සත්තු එහෙම නෑ. මොකද හැමතැනම බෝඩ් ගහලා තියෙනවා ඉන්නේ සත්තු. වැඩිම ඉන්නේ වල්ලූරා වගේ තමයි. වල්ලූරා මුවා වගේ සත්තු තමයි ඉන්නේ. ඉතින් ඒ හින්දා ලොකු බයක් වෙන්න ඕනේ නෑ. ඉතින් කැමති කෙනෙක්ට ඇවිල්ලා යන්න පුළුවන් බනාසා ෆොරස්ට් එකට කැම්පින් එකට. ඉතින් ඉන්නවනම් අනිවාර්යෙන්ම ගැම්මක් තියෙන්න ඕන. ගැම්මක් නැත්නම් අනිවාර්යෙන්ම ඉන්න බෑ උදේ වෙනකම්. මොකද එහෙන සීන් ටිකක් තියෙනවා. ඉතින් සද්ද බද්ද ඇහෙනවා, සීතල තියෙනවා ටිකක්. රෑ සීතල නෑ, උදේ පාන්දර වෙද්දි සීතල තියෙනවා මේ කාලේ. ඉතින් ඔයගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් කැම්පින් එක මට නම් ඇත්තටම මාර ආතල්. දැන් ඉර පායාගෙන ඉන්නේ. ඉතින් එහා පැත්තෙන් ඔයාලට පේනවා ඇතිද දන්නේ මෙන්න මේ පැත්තෙන් පායන් එන්නේ ඉර. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මම තව පැය භාගයකින් විතර අස් කරගෙන ආයෙත් ගෙදර යනවා. ඉතින් ආයෙත් අලුත් ලොග් එකකින් හම්බෙමු. ඉතින් ආයෙත් කැම්පින් තමයි මම මේ ටිකේම කරන්න ඉන්නේ. මොකද කැම්පින් එකක් යනකොට මට සාමාන්‍යයෙන් මයින්ඩ් රිලැක්ස් එකක් හම්බෙනවා. බොහෝ දුරට තියෙන ස්ට්‍රෙස් එක තියෙන මහන්සි අරව මේ ඔක්කොම අඩු වෙන දෙයක් තමයි මට කැම්පින් කියන්නේ. ඉතින් ඒ හින්දා මම කැම්පින් යනවා මේ ගොඩක් දුරට මේ එක තැන්වලට. ඉතින් ඊළඟට හිතාගෙන ඉන්නේ සිනායා පැත්තට පොඩි කැම්පින් එකක් යන්න. ඇලක් ගාව පොඩි ප්ලේස් එකක් තියෙනවා. ඉතින් බලමු අලුත් ලොග් එකකින් අලුත් ට්‍රැවල් එකකින් ආයෙ හම්බෙමු. ඉතින් මම ගිහින් එන්නම්. ඉතින් ඔයාලත් කැමති නම් එන්න මේ බනාසා ෆොරස්ට් එකට කැම්පින් එකට. හැබැයි මං අර කිව්ව දේවල් ඔළුවේ තියාගෙන එන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි බයි.